තලේ අවුලන් වසන් කරන්නේ කාගේද නෙත් හෙළේ. ඉරානය හෝ ඊශ්‍රායලය නෙවෙයි සතුරා. සත්‍යයට බේරෙන එකම මග. බොම්බ ගහන විට බැබලෙයි තරුවෝ. ඒ අහස යට මව් සෙරින කඳුලෝ. වතුරක් නැහැ, බෙහෙත් නැහැ, නිවන් නැහැ. අපේ හැඟීම් වගේ මනුස්සකමත් මැරුණා. දෙමව්පියන් කල් වෙලා හිඳි රොදෙට අපි බලනවා නිවුස් එකේ රුධිර සටහනට. උන්ගේ දෙවියන් වෙනස් වෙන්න පුළුවන්ද? අපේ හදවත වලකට පැන නගිනවාද? දෙමව්පියන් ගල හිඳි රොදෙට අපි බලනවා නිවුස් එකේ රුධිර සටහනට. උන්ගේ දෙවියන් වෙනස් වෙන්න පුළුවන්ද? අපේ හදවත වලකට පැන නගිනවාද? පාලනවා අහසම තලේ අවුලන් වසන් කරන්නේ කාගේද නෙත් හෙළේ. ඉරානය හෝ ඊශ්‍රායලය නෙවෙයි සතුරා. සත්‍යයට බේරෙන එකම මඟ. බෝම්බ වලට ඉවසිලි නැහැ. දරුවන්ට හෙටක් ඉතුරු කරන්න. සාමය කියන්නේ කෙටි කතාවක් නෙවෙයි. ඒ අපිම ඉටු කරන්න ඕනේ. කියන්නට කලක් වුණත් වැඩිද? කාලෙකින් නතර කරන්න බයද? මතකෙන්න උන්ටත් හුස්ම තියෙනවා. උන්ගේ රටක් හෙට සිහින දකින්නේ යහපතක් වෙනවා. බෝම්බ ගහන විට බැබලෙයි තරුවෝ. ඒ අහස යට මව් සෙරින කඳුලෝ. වතුරක් නැහැ, බෙහෙත් නැහැ, නිවන් නැහැ. අපේ හැඟීම් වගේ මනුස්සකමත් මැරුණා. දෙමව්පියන් කල් වෙලා හිඳි රොදෙට අපි බලනවා නිවුස් එකේ රුධිර සටහනට. උන්ගේ දෙවියන් වෙනස් වෙන්න පුළුවන්ද? අපේ හදවත වලකට පැන නගිනවාද? බෝම්බ වලට ඉවසිලි නැහැ. දරුවන්ට හෙටක් ඉතුරු කරන්න. සාමය කියන්නේ කෙටි කතාවක් නෙවෙයි. එය අපිම ඉටු කරන්න ඕනේ. කියන්නට කලක් වුණත් වැඩිද? කාලෙකින් නතර කරන්න බයද? මතකෙන්න උන්ටත් හුස්මක් තියෙනවා. උන්ගේ රටක් හෙටක සිහින දකින්නේ යහපතක් වෙනවා..